ආයිබෝන් කියලා පිළිගන්න වෙන්ද වගේ මදත් ඔයාලා ඔක්කොම ටෙක් විත් ලාරා YouTube channel එකට මම ඔයාලට අද කියලා දෙන්න යන්නේ මොකද්ද කියලා ඔයාලා කලින්ම දන්නවා ඇති. මම ඔයාලට කියලා දෙන්නේ ඔයාලා YouTube එක පාවිච්චි කරද්දී ඔයාලට YouTube එකෙන් වැරදි දේවල් සජෙස්ට් වෙනවා. ගැලපෙන්නේ නැති වැරදි ෆොටෝ වීඩියෝ අපිට සජෙස්ට් වෙන එක අපි නවත්ත ගන්න කොහොමද කියලා තමයි මම ඔයාලට අද කියලා දෙන්න යන්නේ. ඔයාලගේ ෆෝන් එක ඔයාලගේ ළමයි පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. එතකොට ඔයාලා YouTube එකට ගියාම ඔයාලගේ ළමයිට ඒ වගේ වැරදි දේවල් සජෙස්ට් වෙන එක පෙන්වන එක නවත්ත ගන්න අපිට ලේසියෙන්ම පුළුවන්. එහෙනම් අපි ඒක කොහොමද කියලා වැඩි කතා බහක් නැතුව ගිහින් බලමු. අපි යන්න ඕනේ මුලින්ම අපේ YouTube app එකට. මම යනවා මගේ YouTube app එකට. app එකට ගියාට පස්සේ අපිට මේ විදිහට interface එකක් බලා ගන්න පුළුවන්. මේ interface එකේ අපි යන්න ඕනේ setting ඇතුළට. මම යනවා දැන් මගේ setting ඇතුළට. YouTube එකට ගිහලා මේ විදිහට YouTube එකේ setting ඇතුළට යන්න. setting ඇතුළට ගියාට පස්සේ අපිට මේ විදිහේ option කීපයක් බලා ගන්න පුළුවන්. මේනේ option වල අපිට බලා ගන්න පුළුවන් උඩින්ම general කියලා option එකක් තියෙනවා. අපි ඒ option එක උඩ මේ විදිහට touch කර ගන්න ඕනි. මම ඒ option එක උඩ මේ විදිහට touch කර ගන්නවා. touch කරගත්තට පස්සේ අපිට මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. මේනේ interface එකේ අපි පාතරම යන්න ඕනේ. පාතරම ගියාට පස්සේ අපිට මෙන්න මේ වගේ option එකක් බලා ගන්න පුළුවන්. මේන option එකේ අපිට මේ tick එක on කරන්න තියෙන්නේ. මේ ටික් එක ඔෆ් වෙලා තමයි තියෙන්නේ. මම දැන් ඒක උඩ මේ විදිහට ටච් කරලා මේ ටික් එක දැන් ඔන් කරගන්නවා. අපිට දැන් YouTube එකේ කිසි මේ වගේ වැරද්දයක් සජෙස්ට් වෙන්නේ නැහැ. අපිට බය නැතුව අපේ ෆෝන් එක පොඩි ළමයෙකුට උනත් පාවිච්චි කරන්න දෙන්න පුළුවන්. ඔන්න ඔහොම තමයි අපි ලේසියෙන්ම අපේ ෆෝන් එකේ YouTube එකෙන් අපිට සජෙස්ට් කරන වැරදි දේවල් පෙන්වන්න නැති විදිහට අපි ලේසියෙන්ම හදාගන්නේ. මම ඔයාලට අද කියලා දුන්න දේ ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. එහෙනම් අද මම මගේ වීඩියෝ එක නවත්තනවා. මතක ඇතුව Mr. Boo YouTube channel එක subscribe කරලා notification all දාලා තියාගන්න. ආයෙත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු. අද මාත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම thank you.